හැමෝටම ආයුබෝවන් YouTube එකේවත් මං හරියට දැකලා නැති විශේෂපතයක් ගැන තමයි අද මං කතා කරන්න ලෑස්ති වෙන්නේ ගොඩක් අය දන්නවා ගම්කු කුල්ලු හොරු කුල්ලු වගේ කුල්ලු වර්ග ඉන්නවා කියලා දන්නවා හැබැයි දහස් ගණන් වලට විකිනේ නැ විසිතුරු කුල්ලු වර්ග ඉන්නවා කියලා දන්නවා අද මං කතා කරන්න ලෑස්ති වෙන්නේ අන්න එක ගැන එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු වීඩියෝ එකට මගේ ලිස්ට් එකේ මුලින්ම ඉන්නේ බ්‍රාමා මෙයාලා සාමාන්‍ය කුකුළුන්ට වඩා විශාලයි ඔයාලට ඒ විශාලත්වය හිතා ගන්න පුළුවන් මම මේ දාලා තියෙන පළවෙනි net photo එක මෙයාලා ඇමරිකානු කුකුළු විශේෂයක් චීනයේ ෂැන්හයි වරායෙන් නානයනය කරන ලද පක්ෂියෙක්ගෙන් සංවර්ධනය කරපු කුකුළු විශේෂයක් විදිහට මෙයාලා හඳුන්වන්න පුළුවන් එක්සත් ජනපදයේදී සංවර්ධනය කරන ලද මෙම කුකුළු විශේෂය 1850-1830 වැනි කාලවල ඇමරිකාව තුළ මාස් නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා අභිජනනය කරපු පුළුෂයක් විශේෂයක් විදිහට හඳුන්වන්න පුළුවන්. දල වශයෙන් බර කිලෝග්‍රෑම් 5 කිලෝග්‍රෑම් 8ක් වගේ ප්‍රමාණයක් වන නිසා මෙයාලා මාස් නිෂ්පාදනය සඳහා යොදාගත්ත එක ප්‍රායෝගිකයි කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ලිස්ට් එකේ දෙවෙනි ට ඉන්නේ ෆීනික්ස්. පෞද්ගලිකව මම වැඩියෙන්ම කැමති බ්‍රීඩ් එකක් තමයි මේක. ජර්මනියේ අභිජනනය කරන ලද මෙම විශේෂය ඇතැම් ජපන් පක්ෂීන් හා සංවර්ධනය කරන ලද DNA වලින් සෑදුන හරස් අභිජනනයක් විදිහට හඳුන්වන්න පුළුවන්. 19 වැනි සියවසේ ජර්මනියේ කුකුළු සංගමේ සභාපති වූ හියෝගෝ ඩු රෝයි විසින් මෙම විශේෂය නිෂ්පාදනය කරලා තියෙනවා. ඒ වගේම මේක සිල්ව කලයකින් BB රෙඩ් එකෙන් සුදු වගේ කලස් වලින් බලා ගන්න පුළුවන්. පෞද්ගලිකව මම මේකටත් ගොඩක් කැමති මෙයාලා හරියට බෝලයක් වගේ මුල් කාලයේ මෙයාලා හඳුන්වලා තියෙන්නේ චීන කොචින් විදියට 1840 1850 වගේ කාලවල ලෝකයට බිහි වුණා කියලා තමයි කියවෙන්නේ ඊළඟට පොලිෂ් මෙයාලගේ විශේෂත්වය කිව්වොත් මෙයාලගේ ඔළුවේ කොණ්ඩයක් වගේ තියෙනවා ඒක තමයි විශේෂත්වය කුකුළ සාමාන්‍ය කුකුළුන්ට වඩා පුංචි මේ පක්ෂියාගේ පැරණිතම වාර්තා එන්නේ නෙදර්ලන්තයෙන් කොහොම වුණත් මෙයා ගැන නිශ්චිත සම්භවයක් නැහැ බර දල වශයෙන් කිලෝග්‍රෑම් 2.5 3.5 වගේ කාලය ප්‍රමාණයට නැත්නම් ලොකු වෙනවා ඊළඟට පසුකාලීනවා මෙයාලා හා සමානම ප්‍රභේද විදියට හවුඩාන් පඬුවන් වගේ ප්‍රභේද ඇති වුණා ඊළඟට කඩක්නාත් මේක පසුගිය කාලයේ පුරාවටම ලංකාවේ කතාබහට ලක් වුණ විශේෂයක් සමහර YouTube channel වලින් මෙයාලා ගොඩක් අනවශ්‍ය ලෙස උස්සලා තිබ්බා මේක කළු මස් සහිත කුකුල් ප්‍රභේදයක් විදියට තමයි හඳුන්වන්න පුළුවන් ඉන්දියාවේ අභිජනන වුණ විශේෂයක් ප්‍රභේද තුනක් තියෙනවා ජෙට් බ්ලැක් සිල්වර් ලේස් කෝල් ලේස් විදියට ප්‍රභේද තුනක් තියෙනවා බර දල වශයෙන් කිලෝග්‍රෑම් 1.5 2.5 අතර වගේ ප්‍රමාණයක් යනවා ඒ වගේම මේකේ වැරදි මතයක් තියෙනවා බිත්තරත් කළු පාටයි කියලා හැබැයි මෙයාලගේ බිත්තර කළු පාට නැහැ තද දෙඹුරු පහයකට තමයි උරු වෙන්නේ කළු පාට බිත්තර තියෙන විශේෂයක් ඉන්නවා ඒ අයන් සීමාඩි ඊළඟ විශේෂය OEG මෙයාල තරම ප්‍රමාණයෙන් පුංචි වලට මේ ෆොටෝ එක දැක්කම මේක තේරුම් ගන්න පුළුවන් මෙයාලගේ නමේ දිග නම තමයි ඕල්ඩ් ඉංග්‍රීෂ් ගේ මුල්ම කාලේ මෙයාල පොර සඳහා යොදාගත්ත කියලා දැක්වෙනවා ඒ වගේම මේකේ වර්ණ ප්‍රභේද රාශියක් තියෙනවා සුදු කළු බ්‍රී රෙඩ් ඒ වගේ තියෙනවා මේකේ බ්ලූ කියන කලර් එක ගොඩක්ම අඩු කලර් එකක් ඒ වගේම වටිනාකමනුත් වැඩි ඒක ඔයාලට මගෙන් මිලදී ගන්න පුළුවන් ඊළඟට රෝස්කෝ මෙයාලා බැන්ටම් වර්ගයට ඇතුළත් වෙන කුකුළු විශේෂයක් කියලා හඳුන්වන්න පුළුවන් මිදෙන් තරමක් වැඩි ඒ වගේම තමයි බර කිලෝ සෝරි බර ග්‍රෑම් 500ක් කිලෝ 1ක් වගේ ප්‍රමාණයට ලොකු වෙනවා ඒ වගේම තමයි මෙන්න ප්‍රභේදය පිළිබඳ පැරණිම මූලාශ්‍ර දැක්වෙන්නේ 14 වන සියවසේ බ්‍රිතාන්‍යෙන් වර්ණ ප්‍රභේද විදියට කළු BB රෙඩ් රෙඩ් ඊළඟට සුදු වගේ ප්‍රභේද ගන්න පුළුවන්
සුදු කියන එක ලංකාවේ හම්බෙලා තියෙන මට මෙච්චරයි ඒක දැනට තියෙන්නේ අපි ළඟ ඔයාලට මේ ෆොටෝස් බලාගන්න පුළුවන් ඒක මේ වීඩියෝ එක දිග ගැස්සෙන වෙන නිසා මම තේ නවත්තන්නම් මීට අමතරව ලංකාවේ ප්‍රිසෙල් ජපනීස් පැරට් බීක් වගේ තවත් ප්‍රභේද ගොඩක් ඉන්නවා ඔයාලට ඕන නම් ඒ ප්‍රභේද ගැනත් ඉස්සරහට වීඩියෝස් අරගෙන එන්නම් මම කලින් දාපු වීඩියෝ එකට මගෙන් හැමෝම ගොඩක් අය ඇහුවා ගංගු කුල්ලු ඉන්නවද ඒ මන්දා ප්‍රභේද ඉන්නවද එහෙම කියලා ඇහුවා හැබැයි ඒ හැමෝටම දුන්න උත්තරේ තමයි මං ගාව නැහැ කියන එක මොකද මං ගංගු කුල්ලු කරන්නේ නැහැ මං කරන්නේ විස්තර කුකුළු විතරයි ඔයා මේ වීඩියෝ එකේ දැකපු ඕනම කුකුළු වර්ගයක් මගෙන් මිලදී ගන්න පුළුවන්